Welcome to Gaming Sadaya YouTube channel. මං අද ඔයාලා වෙනුවෙන් ගෙනාවේ ඔයාලට ගොඩක් වටින ගේම් එකට ඇවිල්ලා තියෙන තවත් සුපිරිම සුපිරි ඉවෙන්ට් එකක් ගැන. ඒ මොකක්ද දන්නවද? ඒ තමයි අපිට ෆ්‍රී දෙන මැජික් කියුබ් ඉවෙන්ට් එකක් සහ මැක්ස් 7 එකට ගන් ස්කින් එකක් නැති අයට සුපිරිම සුපිරි ගන් ස්කින් එකක් ගන්න පුළුවන් ඉවෙන්ට් එකක් ඇවිල්ලා තියෙනවා. මගේ මේ වීඩියෝ එක අලුතෙන් බලන අය චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙලා ඉන්න, දිගටම වීඩියෝ දානවා. ඔය අපි එහෙනම් වීඩියෝ එකේදී සෙට් වෙමු. තද බද තව ඕනේ නෑනේ මට ගමේ හුලං වදින සැප සිගරට් ගාන් කුඹුර මැද අඩු සීනි ප්ලේන් ටීයි ගයිස්, මේ තියෙන්නේ ඉවෙන්ට් එක. මැජික් කියුබ් ගන්න පුළුවන් ඉවෙන්ට් එක මෙන්න මේක තමයි. මේක හැබැයි ස්ටාර්ට් වෙන්නේ තව දවස් දෙකකින්. මේ ඉවෙන්ට් එකට අමතරව මේකේ තව රින්ග් වවුචර් දෙකක් දෙනවා මැජික් කියුබ් එක ගන්න අමතරව. ඒක ගන්න හැටි මං කියලා දෙන්නම්. මේ රින්ග් වවුචර් එකක් ගන්න BR හරි CS හරි මැච් 12ක් හරි විනාඩි 40ක් ප්ලේ කරොත් එක වවුචර් එකක් ගන්න පුළුවන්. අනිත් වවුචර් එක ගන්න BR හරි CS හරි මැච් 24ක් හරි BR හරි CS හරි මැච් විනාඩි 80ක් ප්ලේ කරොත් මේ වවුචර් එක ගන්නත් පුළුවන්. එතකොට මේ ඔයාලා ආසම මැජික් කියුබ් එක ගන්නෙ කොහොමද කියලා මං කියලා දෙන්නයි යන්නේ දැන්. මේකට CS හරි BR හරි මැච් 36ක් හරි CS හරි BR හරි මැච් පැය දෙකක් ප්ලේ කරොත් මේ මැජික් කියුබ් එක ගන්න පුළුවන්. මේ මැජික් කියුබ් එක අරගෙන ඔයගොල්ලන්ට ස්ටෝර් එකේ තියෙන කැමතිම බන්ඩල් එකක් එක්ස්චේන්ජ් කරලා ගන්න පුළුවන්. මෙන්න යාළුවනේ, මෙන්න ඊළඟට ඇවිල්ලා තියෙන මැක්ස් 7 ගන් ස්කින් එක. මේක නම් ලොකු දෙයක් කරන්නේ නෑ. ගේම් එක ගහන්න නැති අයට වුණත් ලොග් වෙලා ක්ලේම් කරලා යන්න පුළුවන්. පළවෙනි දවසේ හම්බ වෙනවා මේ මැක්ස් 7 ගන් ස්කින් එක දවස් තුනකට. මේකේ සුපිරිම ඇබිලිටි එකක් තියෙනවා. දෙවෙනි දවසට ගෝල්ඩ් 1000ක් හම්බ වෙනවා. තුන්වෙනි දවසේ ගෝල්ඩ් 1000ක්. හතරවෙනි දවසේ මේ ගන් ස්කින් එක දවස් තුනකට හම්බ වෙනවා. පස්වෙනි දවසේ ගෝල්ඩ් 1000කට හම්බ වෙනවා. හයවෙනි දවසේ ගෝල්ඩ් 1000ක් හම්බ වෙනවා. හත්වෙනි දවසේ මේ සුපිරිම සුපිරි ගන් ස්කින් එක පර්මනන්ට් හම්බ වෙනවා. හරි ගයිස්, අද ඔච්චර ඇවිල්ලා තියෙන ඉවෙන්ට්. එහෙනම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම රැඳිලා ඉන්න බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. Good bye.